ඔයත් එක්ක කවුලාන්න ස්ක්‍රැච් යාලු හැමෝම අද ස්ක්‍රැච් ලෙසන් සීරීස් එකේ 5 වෙනි වීඩියෝ එකට මේ වෙනකොට මම වීඩියෝස් 4කින් ස්ක්‍රැච් කියන්නේ ස්ක්‍රැච් ගැන කතා කරා. මම පළවෙනි වීඩියෝ එකේදී කතා කරා ස්ක්‍රැච් කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ, මොකක්ද ස්ක්‍රැච් කියන්නේ, ඒ වගේම ස්ක්‍රැච් වලින් සිම්පල් ප්‍රොජෙක්ට් එකක් කරන්නේ කොහොමද කියලා. මම ඊට පස්සේ දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරා කීස් යූස් කරලා අපි අපේ ස්ප්‍රයිට් ලව කොහොමද මූව් කරන්න කියලා. තුන්වෙනි එකේදී මම කතා කරා මට මතක හැටියට මම කතා කළේ if කියන ටැග් එක ගැන, if සහ if else. ඊළඟ එකේදී මම කතා කරා කොහොමද අපි costumes change කරන්න කියලා. ඒ ගැන ඔයාලට ඉගෙන ගන්න ඕන නම් දැන් මේ වීඩියෝස් වලට යන්න. මම මේ වීඩියෝස් වල links පහලින් දාලා තියන්නම්. එහෙනම් අදත් මාත් එක්ක කවුරුන් යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්න ගමන් මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ මම දාන වීඩියෝ ඔයාලා ගාවටම ගෙන්න ගන්න ඕන නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා bell එකත් ගහලා තියාගන්න. ඔයාලට තව ඕනේ කරන programming ඕන දෙයක් මගේ comment එකක් දාලා මට කියන්න. මම මේ videos කොහොම හරි ඔයාලට ගේනවා. like එකක් දාන්න, comment එකක් දාන්න, මෙතන යාළුවන්ට share කරන්න කියලා මම ඉල්ලලා ගමන් අපි යන් අද අපේ scratch lesson series එකේ 5 වෙනි වීඩියෝ එකට. මම scratch open කරගන්නවා. අපිට හැමදාම වගේ බලා ගන්න පුළුවන් ඉන්නේ මේ විදිහට sprite කෙනෙක් ඉන්නවා මේ විදිහට. අද මම කතා කරන්නේ මෙන්න මෙතන තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේම I receive message, broadcast message, broadcast message මම කියන්නේ. ඒ ටැක්ස් දෙක කොහොමද අපි එකට යූස් කරලා ඒකෙන් යම් වැඩක් ගන්න කියලා මම අද හදන්න යන්නේ. යම් කිසි දෙයක් true ඒක ඇත්තයි නම් අපි කී එකක් දෙනවා ඒක ඇත්තයි කියලා. ඒ කී එක ඔබවම හරිය correct mark එක පෙන්නන්නත් යම් කිසි දෙයක් false ඒක සත්‍ය නැත්නම් අසත්‍යයි නම් ඒක අපි කී එකක් දුන්නාම ඒක false කියලා පෙන්නන්නත් මේ cat මේ sprite tooth ඒක false කියලා කියන විදිහට තමයි මම අද හදන්න යන්නේ. එහෙනම් අපි මුලින්ම ඒකට ඕන sprite ලා ටික තෝරගමු. මම ඔයාලට ඇත්තටම මේකෙදි ගොඩක් ටාගට් කරන්නේ මේ මම ඉස්සෙල්ලා පෙන්නපු ටැග් දෙක. මේ විදිහට මම මෙන්න මෙතන තියෙනවා හරියකුයි වැරද්දකුයි. මම මේ දෙක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මේක සිලෙක්ට් කරගන්නවා. මම මේ cat මේ හරියෙන් මම තියාගන්නම්. ඒකට අපි කරන කෝඩ් එක දැනට මම දන්නවා. flag click කරපුවාම මේ අක්ෂාංශ y අක්ෂාංශ 113ටත් ඍණ 113ටත් x අක්ෂාංශ ඍණ 178ටත් යන්න කියලා මම මෙතන දීලා තියෙනවා. ඊළඟට බලමු මේක හරියද කියලා. ඔව් දැන් මේ ස්ප්‍රයිට් එතනට යනවා. ඊළඟට මම මේ හරියේ size එක පොඩ්ඩක් low කරගන්නවා 300යි කියලා. බටන් එකේ size එක මම low කරගන්නවා 300යි කියලා. දැන් මට මේ දෙකම show වෙන්න ඕනේ මෙන්න මෙතනින්. මේ විදිහට මට මේ දෙකම පෙන්වන්න ඕනේ. දැන් ඉස්සෙල්ලම අපිට මේ දෙක මේ විදිහට තියලා බෑ. මේ දෙකම නොපෙනී තියෙන්න ඕනේ. අපි මොකක් හරි කී එකක් දුන්නාම තමයි මේක පේන්න ගන්න ඕනේ. ඉතින් මම මෙන්න මෙතනින් ගිහිල්ලා මෙන්න මේ flag එක click කරපුවාම මේක hide වෙන්න කියලා දෙනවා. කියන්නේ හැංගින්න මේ hide කියන එක කියලා මම මෙතනින් දානවා. මේ වැරද්ද ඒකටත් මම මේ කෝඩ් එකම මේ විදිහට දෙනවා hide කියලා. දැන් අපිට බලා ගන්න පුළුවන් මේක ඔපහාම මේ දෙක hide වුණා. අපේ cat sprite එහෙම ඉන්නවා. හරි දැන් අපිට ඕනේ දැන් අර broadcast message කියන කතන්දරයට අපි යමු. මෙන්න මේ විදිහට මම forever tag එකක් ගන්නවා මෙතනට. නොනවතින පුනරුක්තිය මම මේක දෙනත් කතා කළා. මේ වීඩියෝස් බලන්න. ඊළඟට මම මේ if tag එක ගන්නවා. දැන් අපි මේ විදිහට sensing වලට ගිහිල්ලා කී එකක් දෙනවා කියවම දැන් අපි මෙතනින් ගමු. මට දැන් true නම් හරිය පෙන්වන්න ඕනේ. false නම් වැරද්ද පෙන්වන්න ඕනේ.
මම through කියන වචනේ පටන් ගන්න T අකුරෙන් හන්දා මම මෙතනට T අකුර දෙන්නම්. ඔව් දැන් T අකුර ප්‍රෙස් කරපුවාම මම මෙතන දෙනවා මෙන්න මේක. වෙනදනම් මෙතන දුන්න හැකි මේක මේ විදිහට කෝඩ් කර හැකි. මම මේ broadcast message කියන එක ඔයාලට කියා දෙන්න හැම තමයි මේ විදිහට මම ගේන්නේ. මම මේ message 1 එක නැතුව මම new message එකක් create කරනවා through කියලා. හරි දැන් මම through කියලා search කරගත් new message එකක් create කරා. මම දැන් ඒක okay කරලා ඊළඟට මම යනවා අපේ වැරද්දට ගිහිල්ලා ඇත්තටම මෙතනදී වෙන දේ මම පොඩ්ඩක් කියලා ඉන්නම්. දැන් මෙතනදී වෙන්නේ මේ කොඩිය ක්ලික් කරපුවාම හරි මේ පුරුසව යනවා මේ x අක්ෂාංශ සහ y අක්ෂාංශ වලට. ඊට පස්සේ if කියන tag එකේ තියෙනවා key එක. ඒ කියන්නේ t කියන අකුර press කරපුවාම broadcast message එකක් through කියන broadcast message එක send වෙනවා. ඒක අපි මේ හරියට connect කරගන්න මෙන්න මෙතනින් when I receive broadcast message එක receive වුණාම through කියන message එක receive වුණාම මෙන්න මේ looks වලින් දෙනවා ඒක show වෙන්න. කියන්නේ මේක show වෙන්න. දැන් අපි බලමු මේක වැඩද කියලා. මොන්න දැන් මම sprite මෙතන තියාගන්නම්. ඔව් මේ විදිහට මොන් දැන් sprite ආව අපේ තැනට. ඊට පස්සේ මම මේ T අකුර press කරනවා. ඔව් අපේ හරිය මේ වුණා. T අකුර press වුණාම අපේ හරිය පෙන්වනවා. දැන් අපිට අපව T අකුර press කරා කියලා ඒක නැති වෙන්නේ නැහැ. හරි ඊළඟට අපි වැරද්දටත් වෙනම broadcast message එකක් create කරන්න ඕනේ. එකම broadcast message එකක් create කරලා බෑ. ඒකටත් මම මේක duplicate කරගන්නම්. කරගෙන මේ විදිහට තියලා T අකුර වෙනුවට මම false F අකුර දෙන්නම්. F මම මෙතනින් F අකුර select කරන්නම්. ඊට පස්සේ මම මෙතන තවත් message එකක් create කරනවා. එකම message එක දැන් තමයි මෙතන send වෙන්නේ. එතකොට අපිට දැන් බලා ගන්න පුළුවන් මේකේ T අකුර press කරත් හරිය වැටෙනවා. F අකුර press කරත් හරිය වැටෙනවා. මම press කරන අකුර වලට පෙන්නේ ඔයාලා කරලා බලන්න ඒක හරිය වැටෙනවා. දැන් මම මෙතන through කියන එක උනට තවත් message එකක් create කරගන්නවා false කියලා. false කියලා මම create කරගන්නවා. දැන් බලන්න මම iron කරන්න T අකුර press කරපුවාම හරිය වැටෙනවා. F අකුර press කරපුවාම හරිය වැටෙන්නේ නැහැ. F එක press කරාට වැටෙන්නේ නැහැ. දැන් මේ broadcast message false කියන message එක අපි දැන් මේ වැරද්දත් එක්ක connect කරන්න ඕනේ. ඉස්සෙල්ලා විදිහමයි මේ බටන් වල කරා වගේ මේ false කියන message එක release send උන ගමම්ම ඒක create උන ගමම්ම මේ වැරද්ද අපට පෙන්වන්න. දැන් අපි බලමු මේක හරිද කියලා. දැන් මම මේක run කරලා තියෙන්නේ. මම T දෙනවා හරි false දෙනවා වැරදි. දැන් මේක එක උඩ එකමයි තියෙන්නේ. එක උඩ එකම තිබිලා බෑ අපට හරිය වැටෙනකොට වැරද්ද පෙන්වන්න නැති වෙන්න ඕනේ. වැරද්ද වැටෙනකොට හරිය පෙන්වන්න නැති වෙන්න ඕනේ. ඒකටත් අපට පුළුවන් මේ F කියන එක select කරාම පෙන්වන්න ඕනේ වැරද්ද අපට පෙන්වන්න ඕනේ නැති වෙන්නේ හරිය. එහෙනම් මම මේක duplicate කරලා මේ විදිහමයි මේ show කියන එක hide කරනවා. hide වෙන්න ඕනේ. හරිය පෙන්වනකොට වැරද්ද hide වෙන්න ඕනේ. එතකොට through කියන එක පෙන්නනකොට මේ sprite වැරද්ද මේ sprite hide වෙන්න ඕනේ. ඊළඟට මෙතන මම මේක duplicate comment මේක duplicate කරලා false කියන එක ආවහම තමා හරිය hide වෙන්න ඕනේ. ඔයාලට තේරෙනවා ඇති මම මේක run කරලා ආයෙ ගොල්ලන්ට පෙන්නන්නම්. දැන් මේ විතර show කියන එක hide කියන එක දාගන්නවා මම හරි. දැන් මම මේක run කරලා පෙන්නන්නම් ඔයාලට ඒක තේරෙයි. ඔව් මම දැන් flag එක click කරා. මම මෙතන T අකුර දෙනවා හරි. F අකුර දෙනවා වැරදි. T අකුර දුන්නා හරි. F අකුර දුන්නා වැරදි. ආයෙත් T අකුර හරි. F අකුර වැරදි. T අකුර හරි. F අකුර වැරදි. ඒ විදිහට දැන් අපි ගියටා. දැන් මට ඕනේ මේ sprite ගේ කටිනුත්. මේ sprite ගේ කටිනුත් මේක false මේක true. මේක false මේක true.
ඒකටත් අපිට මේ බ්‍රෝඩ්කාස්ට් මැසේජ් එකම ගා ගන්න පුළුවන්. මම මේ ස්ප්‍රයිට් අන්තිමේදී මම දෙකා මෙන්න මේක දෙමු අපි. ඔව් කොටු නිකන් අපිට කැමති නැහැ. හරි මේක දෙමු. දැන් අපි බලමු මම මේක රන් කරනවා මොකක් පේන්නේ නැහැ. ඕන් දැන් මම T එක ප්‍රෙස් කරා. yes it's true කියලා අපේ sprite cat sprite කිව්වා. දැන් මම F එක ප්‍රෙස් කරා. no it's false කියලා අපේ පේනවා. දැන් ආයි T එක ප්‍රෙස් කරා. true I F එක ප්‍රෙස් කරා. false T F T F T F T F T F ප්‍රෙස් දෙන්නේ. එනවාද හරි මේ විදිහට අපිට කරගත්තා. දැන් අපි මේ කෝඩ් එක කියවලා බලමු. මේක මේ විදිහට දෙන්නම්. හරි මම පොඩි කරගත්තා. මේ විදිහට හරි දැන් බලා ගන්න. මම මෙතන කියලා තියෙන්නේ go to x අක්ෂාංශ ඍණ 178ටත් y අක්ෂාංශ ඍණ 113ටත් යන්න මේ cat. හරි ඒක හරි. ඊළඟට forward tag එකක් ඇතුලේ මම දීලා තියෙනවා if key t press t කියන key එක press වුණාම broadcast එකක් messages send වෙන්න through කියලා message එක send වෙන්න. through කියන message එක send වුණාම මෙතන මම දෙන්නේ when I receive through මම through කියන message එක send කරාම say කියන්න මේ පුසා yes it's true ඒක ඇත්ත කියලා මේ පුසා කියන්නේ එක පෙන්නනවා. ඊළඟට මේ broadcast message එක තවත් ක්ලික් කරා F කියලා F කියන broadcast message එක send වුණාම when I receive false කියන එක receive වුණාම කියන්නලු no it's false no කියලා කියන්නේ. මේ විදිහට තමයි අපිට මේකේ පෙන්වන්නේ අපිට අපේ broadcast message තෝරගන්න හැටි ගැන. මේවත් එහෙමයි මම අතනට අර විදිහට දෙකක් ගත්තේ වලට මෙතන මේක පැහැදිලි කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඔයාලට මම මේ ටික ලොකු කරලා පෙන්නන්නම්. ඔයාලා නවත්තලා පෝස් වීඩියෝ එක පෝස් කරලා මේ ටික කරනවා නම් මේ විදිහට මම ඔයාලට තනිකර මේ තැන් වල පෝස් කරගන්න මේ විදිහට. හරි අදට එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එතකොට ඔයාලට මගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න පුළුවන්. කමෙන්ට් කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ